welcome to English way. මේ channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අදත් මාර වැඩක්, සුපිරි වැඩක්, ලස්සන වැඩක් කතා කරන්න යන්නේ. ටිකක් වෙනස් තැනක ඉඳන් ලස්සන තැනක් මම හිතන්නේ. නේද? පොඩි දිය පාරක් එහෙම තියෙනවා. right? දිය කඩਿੱත්තක් දිය පාරකට අපි කියන්නේ සාමාන්‍ය ස්ට්‍රීම් නේ. ස්ට්‍රීම් එක. S T R E A M ස්ට්‍රීම් එකක්. දිය කඩਿੱත්තක් තියෙනවා, ලස්සන කුඹුරු යායක්, වෙල් යායක් තියෙනවා. නේද? ඈත කුරුල්ලෝ එහෙම පියාඹගෙන යනවා. ඉතින් ලස්සන මනරම් දර්ශනයක් එක්ක ඔයාලත් එක්ක ලස්සන කොටස් ටිකක් අපි කතා කරන්න සාකච්ඡා කරන්න තමයි යන්නේ. හරි, මොන වගේ කොටසක්ද මොන වගේ කාරණාවක්ද අද ඔයාලත් එක්ක මේ කතා කරන්න ඇවිත් තියෙන ලස්සන කොටසක්, සුපිරි වැඩක්, මාර වැඩක්. මොකද්ද? පොඩ ඉංග්‍රීසි. දරුවෝ කොහමද? පොඩ ඉංග්‍රීසි. පොඩ ඉංග්‍රීසි. හරිද? මොන වගේ කොටසක්ද මොන වගේ කාරණාවක්ද එන අපි මේ කතා කරන්න යන්නේ. බලමු. අපි සාමාන්‍යයෙන් ඉදිරියේදී අපිට ඉංග්‍රීසි භාෂාව වාක්‍ය නිර්මාණය කරද්දී නේ, වාක්‍ය හදද්දී, සෙන්ටෙන්සස් හදද්දී, බිල්ඩ් අප් කරද්දී අතිශය වැදගත් කාරණාවක් තියෙන මොකක්ද? අපි කෙනෙක්ගෙන් ප්‍රශ්න අහනවද නැද්ද මෙන්න මේ වගේ මොනවාද කොහොමද? හරි. ඔයාට නටන්න පුළුවන්ද? ඔයාට පීනන්න පුළුවන්ද? ඔයාට සින්දු කියන්න පුළුවන්ද? නේද? ඔයාට කාර් එකක් පදින්න පුළුවන්ද? ඔයාට රේස් එකක් දුවන්න පුළුවන්ද? නේද? ඔයාට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්ද? පුළුවන්ද? ප්‍රශ්නයක් අහනවා. මෙතෙන්දී අපි පුළුවන් කියන අදහස ගන්න කැන්නේ. can. ඔයාට කියන්නේ you. ප්‍රශ්නයක් ඉඳලා can ගේනවා මුලට. can ගේනවා මුලට. can. can. පුළුවන්. එතකොට පුළුවන් කියන එක මුලට ගේනවා. කියන්නේ can කියන එක මුලට ගේනවා. ප්‍රශ්න අහන හින්දා ඔයාට you. එහෙනම් can you? මොකද්ද can you? Can you? very simple. ඔයාට පීනන්න පුළුවන්ද? පීනන්න පුළුවන්ද? කොහමද අහන්නේ? පීනනකොට කියනවා swim. එහෙනම් කොහමද? can you? එහෙනම් can you swim? can you swim? ඔයාට නටන්න පුළුවන්ද? කොහමද අහන්නේ? very simple. කොහොමද නටනවා? dance. can you dance? ඔයාට කාර් එකක් පදින්න පුළුවන්ද? කොහමද අහන්නේ? drive. එහෙනම් can you drive a car? ඔයාට ඉංග්‍රීසියෙන් කතා කරන්න පුළුවන්ද? කොහමද අහන්නේ? කතා කරනවා speak. very simple. can you speak English? සුපිරි වැඩක්, මාර වැඩක්. වැඩේ අල්ලගත්තද? very simple. ඕන තරම් අහන්න පුළුවන් ඔයාට. ඔයාට ලියුමක් ලියන්න පුළුවන්ද? ලියනකොට කියන right. very simple. can you පුතේ? can you write a letter? ලස්සන place එකක් නේද? ඉතින් සුපිරි තැනක, මාර තැනක, ෆිට් එකේ ලස්සන වැඩ ටිකක් කරන්න තමයි අදත් මේ ආවේ. ඉතින් පොඩි පාඩමක් මොකද්ද? පොඩ ඉංග්‍රීසි. ගොඩාක් වැදගත්, රියල් ඉන්ටරෙස්ටිං, ගොඩාක් ආස හිතෙන දෙයක්. ඉතින් වැඩේ අල්ලගන්න. ඉතින් මේකෙන් වාක්‍ය 5ක් විතර වහදලා කමෙන්ට් කරන්න. අපේ YouTube channel එකත් එක්ක හැමදාම රැඳිලා ඉන්න. subscribe කරලා තියාගන්න පුතේ. මොකද්ද කතාව එහෙනම්? can you? ඔයාට පුළුවන්ද? can you? right. very simple. නැවතත් ඉක්මනින්ම හමු වෙමු එහෙනම්. right. okay නම් wish all the best. right. ලස්සනයි. කුඹුරු යායක් තියෙනවා, වෙල් යායක් තියෙනවා. ලස්සනයි, සුපිරි, මාරයි. ෆිට් එකේ ඉන්න ඕන. කොහොමද අපේ දරුවෝ ඉන්නේ? ෆිට් එකේම ඉන්න ඕන.